අද අපි කතා කරන්න දන්නේ අපේ React application එකට කොහොමද third party UI kit එකක් install කරගන්නේ කියලා. ඔයාලට මතක ඇති අපි එක වීඩියෝ එකක් කරා third party UI kits කීපයක් ගැන. අද මම කතා කරන්න හදන්නේ මේ චක්‍ර UI කියන UI kit එක. අපි බලමු කොහොමද මේක අපේ React application එකට install කරගෙන මෙයාලා අපිට provide කරන UI components අපේ application එක ලස්සනට හදාගන්න පාවිච්චි කරන්න කියලා. හරි අපි එහෙනම් වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. පළවෙනිම දේ තමයි ඔයාලට පුළුවන් මේ අදාළ කරන third party UI kit එක select කරගන්න kit එකට ගියාට පස්සේ ඔයාලට පුළුවන් ඒකේ documentation එකට ගිහිල්ලා බලන්න මොන විදියටද ඔයාලට පුළුවන් මේක පාවිච්චි කරන්න කියලා. ඒ වගේම මොන වගේ components ඔයාලට හම්බෙන්නේ කියලා. උදාහරණයක් විදිහට මම මේ චක්‍ර UI එකට ගියොත් එහෙම මේකේ ඔයාලට බලා ගන්න පුළුවන් දේ මෙතන installation කියන තැනදී තියෙනවා කොහොමද ඒක install කරගන්නේ කියලා. ඒ වගේම පහළට එනකොට මෙතන features වල තියෙනවා එයාලා provide කරන features මොනවද කියන එක. එතකොට මෙතන theming වල තියෙනවා මොනවද අපිට theme කරන්න පුළුවන් දේවල් මොනවද සහ customize කරන්න පුළුවන් දේවල් ඒ වගේ දේවල් තියෙනවා. එතකොට ඔයාලට පුළුවන් මේ එකින් එකට ගිහලා බලන්න මොනවද තියෙන options කියලා. ඒ වගේම තමයි ඔයාලට layout කියන section එකට આવත් බලා ගන්න පුළුවන් වෙයි. ඔයාගේ ඇප්ලිකේෂන් එකේ layout එක හදනකොට ඔයා කන්සිඩර් කරන්න ඕනේ මොන වගේ components ද කියන එක යාලා provide කරලා තියෙනවා මේ වගේ. එතකොට යාලා example එක දීලා තියෙනවා මෙන්න මෙහෙම. අපි බලමු කොහොමද මේවා අපි use කරන්නේ කියලා. ඒ වගේම තමයි forms කියන section එකට ගියොත් බලා ගන්න පුළුවන් මේ සාමාන්‍ය form එකක් හදනකොට අපිට සාමාන්‍ය ඕන වෙන button check box ඒ වගේ දේවල් මෙන්න මේ විදිහට තමයි චක්‍ර UI වල හම්බෙන්නේ. එතකොට අපිට මේවා පාවිච්චි කරන්න පුළුවන් අපේ form element වගේ දේවල් හදාගන්න. එතකොට ඔයාලට තේරෙනවා ඇති ඔයා මේ වගේ third party UI kit එකක් පාවිච්චි කරාම තියෙන වාසිය තමයි ඔයාලට මේ දේවල් ඔයාගේ අතින් ඔයාලට design කර ඉන්න ඕනේ නැහැ. මෙයාලා design කරලා තියෙන අපිට තියෙන simple දේවල් පාවිච්චි කරන්න. හරි. අපි එහෙනම් බලමු කොහොමද මේ kit එක අපේ application එකට install කරගන්නේ කියලා. මුලින්ම යන්න මෙතන installation කියන section එකට. එතන මෙතන installation section එකට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මෙයාලා කියලා තියෙනවා මෙන්න මේ දෙකෙන් එකක් පාවිච්චි කරලා ඔයාලට පුළුවන් මේ චක්‍ර UI ටික install කරගන්න කියලා. ඇත්තටම යාන් පාවිච්චි කරනවා ඔයාලට පුළුවන් යාන් හරහා මේ විදිහට install කරන්න. එහෙම නැත්නම් ඔයාලට සාමාන්‍ය විදිහට npm හරහා install කරගන්න පුළුවන්. මම මෙතනදී පාවිච්චි කරන මෙතන මේ npm හරහා install කරන එක මම පාවිච්චි කරනවා. මම simply මෙන්න මේ button එක click කරපුවාම මෙන්න මේ packages install කරන්න ඕන කරන සම්පූර්ණ code එකම copy වෙනවා. ඊට පස්සේ අපි terminal එක open කරගෙන දැන් මගේ project directory එක තියෙන මෙතන මම ඔයාලට පෙන්නන්නම්. මෙන්න මේ විදිහට තමයි මගේ project එක තියෙන්නේ. එතන මේකේ පුළුවන් ඔයාලට copy කරගත්ත package install කරන code එක ඔයාලට පුළුවන් මේ විදිහට මෙතෙන්ට paste කරන්න. ඊළඟට මේක enter කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ packages එක මේ විදිහට install වෙනවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ application එක run කරගන්න මම මේ yarn command එක පාවිච්චි කරන එක run කරන්න. එතකොට ඔයාගේ application එක මේ විදිහට start වෙලා එනවා. දැන් මගේ කිසිම දෙයක් මේකේ නැති නිසා ඔයාලට මේ වගේ empty page එකක් තමයි පේන්නේ. අපි බලමු කොහොමද එක එක component අපි පාවිච්චි කරන්නේ කියලා. හරි ඊළඟට ඔයා මේක ටිකක් පාරට යනකොට ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි මෙතන තියෙනවා setup provider කියලා. For Chakra UI to work correctly you need to set up the Chakra provider at the root of your application කියලා තියෙනවා. එතකොට ඔයාලට මතක ඇති අපි කතා කරා කොහොමද custom provider කෙනෙක් හදාගන්නේ. එතකොට මේ provider එකේ responsibility එක මොන වගේ දෙයක්ද තියෙන්නේ සාමාන්‍ය application එක. එතකොට මේ providers හරහා අපි කොහොමද context එකේම component වලට share කරගන්නේ වගේ කියන දේවල් අපි detail කතා කරා. ඔයා මේ වීඩියෝ එක බලලා නැත්නම් මේ වීඩියෝ එක අනිවාර්යෙන් බලලා ඉන්න. එතකොට ඔයාලට තේරුම් ගන්න පුළුවන් මෙන්න මේ provider කියන්නේ කවුද කියන එක. එතකොට මේ Chakra UI library එකෙත් එයාලා පාවිච්චි කරනවා මේ Chakra provider කියලා එකක්. එතකොට ඒක අපි මෙන්න මේ විදිහට අපේ application එක wrap කරගන්න ඕනේ මේ Chakra provider එකෙන්. එතකොට තමයි අපිට හරියට Chakra UI පාවිච්චි කරන්න පුළුවන්කම දෙන්නේ කියලා තමයි එයාලා මෙතනදී කියලා තියෙන්නේ. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ කරන දේ තමයි ඔයාලට කරන්න පුළුවන් මෙන්න මේ කියන කොටස copy කරගන්න. මොකද ඔයාගේ application එක රැන්ඩම්වත් තියෙන නිසා. ඔයාගේ මේ index.js එකට යන්න ගිහිල්ලා ඔයාලට කරන්න තියෙන copy කරගත්ත code එක මෙතෙන්ට paste කරන්න මෙන්න මේ වගේ. එතකොට මෙතනදී ඔයාලා Chakra provider එක තියෙනවා. මේ Chakra provider එක ඔයා කරන්න තියෙන මෙතන මෙන්න මේ විදිහට Chakra provider එක දාලා ඔයාලට කරන්න තියෙන මෙන්න මේ app කියන එක මේක ඇතුළට move කරගන්න. දැන් ඔයාගේ සම්පූර්ණ මේ app කියන එක ඔයා Chakra provider එකෙන් wrap කරගෙන තියෙන්නේ. එතකොට අපි මේ app කියන එකෙන් ඇතුළේ තමයි අපි සම්පූර්ණම implementation ටික කරගෙන යන්නේ. ඒක නිසා දැන් මේ app කියන එක Chakra UI provider එකෙන් wrap වෙලා තියෙන්නේ. එතකොට අපිට Chakra UI ගේ components මේක ඇතුළේ පාවිච්චි කරන්න පුළුවන්.
එතකොට මෙන්න මේ සෙක්ෂන් එක ඉවරයි. දැන් අපිට බලන්න තියෙන අපි බලමු try කරලා අපිට මේ අදාළ කරන එක component එකක් දාලා අපිට ඕන කරන setup එක ඒ විදිහට වැඩ කරනවාද කියලා. උදාහරණයක් විදිහට අපි හිතමු අපේ form section එකට ගියොත් එහෙනම් අපිට බලා ගන්න පුළුවන් මේ button කියලා එකක් තියෙනවා. ඒකට button එකක් හදන්න මෙන්න මේ වගේ button එකක් ගන්න ඕන නම් අපිට පුළුවන් simply මෙන්න මේ කියන code එක පාවිච්චි කරන්න. එතකොට මම කරන්නේ මගේ අදාළ කරන ක්‍රියා component එකට එනවා. ඇවිල්ලා මේ විදිහට අදාළ කරන import එක කරගන්න. කරගෙන මේ button එක තමයි මම බලන්න ඕන වැඩ කරනවා. ඒකට මම මේ මෙතනට button එක මේ විදිහට දෙනවා. දැන් දීලා ඔයාලට මේ විදිහට close කරන්න පුළුවන්. එහෙම නැත්නම් යාළුවා මෙතන මේ පහළ දාලා තියෙනවා මේ blue color button එක ගන්න. මේ color scheme එක blue වෙන මේ විදිහට button එක හදා ගන්න පුළුවන් කියලා. මම මේක copy කරලා මෙතෙන්ට දාගන්නම්. එතකොට අපිට බලා ගන්න පුළුවන් ඇත්තට මේක මේ විදිහට එනවද කියලා. දැන් මම මගේ ඇප්ලිකේෂන් එකට මෙන්න යනවා. මම මේක කියලා මේක සේව් කරනවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඔයාගේ බටන් එක ඩිස්ප්ලේ වෙනවා. එතකොට දැන් අපිට ඇත්තට මේ චක්‍ර UI පාවිච්චි කරන්න ඕන කරන විදිහට අපේ setup එක හැදිලා තියෙන්නේ. එතකොට පේන්නේ නැති මොකද මේ බටන් එක දාපු ගමන් එයාලගේ documentation එකේ තියෙන විදිහටම අපිට මේ බටන් එක අපේ ඇප්ලිකේෂන් එකේ ලස්සනට ඩිස්ප්ලේ වෙනවා. එතකොට මෙන්න මේ වගේ කෝඩ් එකක් දාලා බලුවොත් එහෙම අපි බලමු මේක දාලා මේ විදිහට. එතකොට ඒක පාවිච්චි කරනවා නම් අපිට දැන් මෙතනට stack එක ගන්න වෙනවා. එතකොට මේ stack එක වඩා පුළුවන් නිකම්ම copy කරලා මෙතන අදාළ කරන චක්‍ර UI එකේ react එක ඇතුළට දාන්න. දාලා වඩ save කරන් තියෙන ඔබ save කරලා පස්සේ වඩ බලා ගන්න පුළුවන් මේ විදිහට මෙන්න මේ එක එක sizes වලට තියෙන buttons වලට මේ වගේ බලා ගන්න පුළුවන්. එතකොට මෙයාලා මේ දීලා තියෙන විදිහටම example එකේ ඔයාලට මේ දේවල් හම්බ වෙනවා. එතකොට ඔයාලට පැහැදිලි ඇති දැන් ඔයා චක්‍ර UI install කරගෙන තියෙන එකට ලොකු දෙයක් ඔයාලට කරන්න ඕනේ නැහැ. ඔයාලට simply මෙතන installation එකේ ලා කියලා තියෙන විදිහට installation එක කරාට පස්සේ ඔයාලට මේ තියෙන components පාවිච්චි කරන්න පුළුවන්. අපි ඉස්සරහට කතා කරන්න බලාපොරොත්තු වෙනවා කොහොමද React වල routing කරන්න කියලා. routing කරාට පස්සේ අපිට පුළුවන් මේ අදාළ කරන application එකට multiple pages දාගන්න. එතකොට multiple pages දැම්මට පස්සේ අපිට පුළුවන් අපේ application එක ඔයා හිතන්න උදාහරණයක් විදිහට web based system එකක් හදන්න කියලා. එතකොට ඒ අදාළ කරන අපි හිතමු login page එක හදලා එතකොට login වුණාට පස්සේ අතුලේ dashboard එකක් වගේ හදලා ඒ වගේ දේවල් අපිට කරගන්න පුළුවන්. කොහොමද මෙතන චක්‍ර UI එහෙම නැත්නම් ඔයා පාවිච්චි කරන තවත් third party UI kit එකකින් ඔයාලට මේ අදාළ කරන form kit ඒ වගේම ඇත්තටම තව ගොඩක් දේවල් තියෙනවා. දැන් alert එකක් ඔයාලට පෙන්වන්න ඕන නම් display කරගන්න ඕන නම් මෙන්න මේ වගේ ඔයාලට මේ වගේ code එකක් පාවිච්චි කරන්න පුළුවන්. අන්න ඒ වගේ ඕන කරන හැම UI component එකක්ම මේ අදාළ කරන third party UI kits වල ගොඩක් වෙලාවට තියෙනවා. චක්‍ර UI එකේ මේ විදිහට බලා ගන්න පුළුවන් මේවට මෙන්න මේ වගේ තියෙනවා. එතකොට මෙන්න මේ components පාවිච්චි කරලා අපි application එක ලස්සනට හදාගන්නේ කොහොමද කියන එක අපිට පුළුවන් ඉස්සරහට කතා කරන්න. අද මට ඕනේ ඔයාලට කියලා දෙන්න කොහොමද මේ third party UI kit එක අපේ React application එකට දාගන්නේ කියලා. මොකද මම මේක කියන්නේ හේතුව අපි ඊළඟ වීඩියෝ එකකින් කතා කරන්න බලාපොරොත්තු වෙනවා කොහොමද multiple pages හදාගන්නේ. ඒ වගේම අපේ application එක කොහොමද මෙන්න මේ වගේ ලස්සනට උඩ navigation bar එකක් දාලා එතකොට ඒ කැමේ header එක sans footer එක define කරලා මැද content එක වෙන pages වලට වෙන විදිහට හදාගන්නේ කොහොමද වගේ දේවල් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. එතකොට අපිට මේ header එකක් footer එකක් වගේ දේවල් ලස්සනට හදාගන්න පුළුවන්කම තිබුණොත් එහෙම මම හිතන්නේ අපිට ලස්සනට අපේ application එක ඉස්සරහට හදාගෙන යන්න පුළුවන්. ඒක නිසා තමයි ඒකට starting point එකක් විදිහට තමයි මම ඇත්තටම හිතුවේ මේ අදාළ කරන third party library එකක් install කරලා ඔයාලට පෙන්නන්න ඕනේ කියලා. එතකොට ඔයාලට පුළුවන් මේකේ තියෙන component ගැන ඔයාලට පුළුවන් study කරන්න ඇත්තටම කරලා ඔයාලටම try කරලා බලන්න කොහොමද මේ දේවල් වැඩ කරන්නේ කියලා. ඊට පස්සේ ඔයා ඒක family වුණාට පස්සේ අපි බලමු ඊළඟ වීඩියෝ එකේ ඉඳලා කොහොමද multiple pages හදලා මෙන්න මේ කියන දේවල් හරියට පාවිච්චි කරන්නේ කියලා. උදාහරණයක් විදිහට හිතන්න මේ වගේ alerts වගේ දේවල් එනවා නම් එහෙම නැත්නම් මේ status bar වගේ දේවල් පෙන්නනවා නම් ගොඩක් වෙලාවට මේවත් මේ static content එකක් අපි මේ විදිහට දාලා ඒ වගේම fix location එක තියෙන එකක් තමයි මේ තියෙන්නේ. උදාහරණයක් විදිහට හිතන්න මෙන්න මේ කියන දේවල් ටික මම import කරගන්නවා මගේ අදාළ කරන චක්‍ර UI එක මේ විදිහට import කරගන්නවා. කරගෙන මට alert එකක් පෙන්න ගන්න ඕන නම් මම මෙන්න මෙයාලා මේ දීලා තියෙන example එක මෙතෙන්ට මම copy paste කරනවා. මෙන්න මේ. එතකොට මට බටන් ඕන වෙන්නේ ඒක නිසා මම මෙතන close button එක මේ විදිහට දාගන්නවා. මේක මම පිළිවෙලකට හදාගත්තොත් එහෙම මේ විදිහට වඩ බලා ගන්න පුළුවන් වෙයි. දැන් අපි අපේ application එක කොහොමද තියෙන්නේ කියලා බලමු. මෙන්න මේ වගේ වඩ බලා ගන්න පුළුවන් වෙයි.
බැනර් එකක් ඇවිල්ලා තියෙනවා. ඒකේ මේ close button එක, ඒ අදාළ කරන icon, text එක, ඒ හැම දෙයක්ම තියෙනවා. කොහොම වෙතත් දැන් අපි application එක හදාගෙන යනකොට මේ විදිහටම විතරක් නෙවෙයි බැනර් එක පෙන්වන්න ඕනේ. ඒතකොට මේක සමහරවිට ඔයාලට animate කරලා පෙන්වන්න ඕන වෙයි. ඒ කියන්නේ side එකෙන් මේ විදිහට එනවා වගේ පෙන්වන්න ඕන වෙයි. සමහරවිට වෙන location එකේ එනවා වගේ පෙන්වන්න වෙයි. ඒතකොට මේ close කරාට පස්සේ fade out වෙලා ගන්නට මොකක්ද transition එකක් යනවා වගේ වෙන්න පුළුවන්. ඒ වගේ අපිට ගොඩක් වෙලාවට මේක customize කරලා හදාගන්න පුළුවන්. කොහොම වෙතත් මේ චක්‍ර UI වලින් ඔයාලට දීලා තියෙන UI component පාවිච්චි කරලා මෙන්න මේ වගේ දේවල් පාවිච්චි කරලා ඔයාලට පුළුවන් ඕන කරන විදිහට ඔයාගේ application එක හදාගෙන යන්න. එතකොට මේක වැදගත්කම තමයි මම අර කලින් කිව්වා වගේ අපිට මේ already එයාලා හදලා තියෙන component පාවිච්චි කරලා අපේ implementation ලේසියෙන් කරන්න පුළුවන්. අනිත් එක මේ වගේ third party UI kit ගොඩක් වෙලාවට මේවා free තියෙන්නේ open source. එතකොට ඔයාලට මේවා ගැටලුවක් නැතුව පාවිච්චි කරන්න පුළුවන් ඔයාගේ application එක ඇතුලේ. කොහොමද මම හිතනවා අපි ඊළඟ වීඩියෝ එක කරනකොට ඔයා මේ සම්පූර්ණම documentation එක කියවලා හොඳ idea එකක් ගනී කියලා කොහොමද මම පාවිච්චි කරන්නේ කියලා. එතකොට අපිට පුළුවන් මේ කියන UI component පාවිච්චි කරලා අපි implementation එක ඉස්සරහට අරගෙන යන්න. හරි, අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකේ කතා කරමු මේ සම්බන්ධව වැඩිදුරටත්. මම හිතනවා අදට මේ වීඩියෝ එක මෙතනින් නැති කියලා. ඔයාලා මේක හොඳට ස්ටඩි කරලා රෙඩි වෙලා ඉන්න. අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකේදී බලමු කොහොමද මේක තවදුරටත් අපේ application එක ලස්සනට හදාගන්න පාවිච්චි කරන්න කියලා. ඔයා හිතනවා නම් මේ වීඩියෝ එක හොඳයි කියලා වීඩියෝ එකට ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි ඔයාට මේ දේවල් ගැන දැනෙන දේ අනිවාර්යයෙන්ම comment section එකේ comment කරන්න. ඔයා තාමත් අපේ channel එකට subscribe කරලා නැත්නම් subscribe කරන්න. අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකදී හම්බෙමු. ඔයාට සුබ දවසක්.